ලොකු නෑ. අපේ ඇමතිතුමාගේ වාහනේ මේ පැත්තේ යන වෙනව දැක්කද? අප්පට සිරි මහත්තයෝ. ඔහොම හැතැම්ම කාලක් විතර යද්දී කුඹුක් ගහක් තියෙනවා. එතනින් දකුණට හැරුණ ගමන් අපේ කාන්තියක් කළා දුවගේ ගෙවල් පාරේ අන්න ජිප් එක උඩු කුරින්ජම් ගහලා තියෙනවා. මම මේ එතන ඉඳලා ඉන්න ගමන්. ඈ? ඇමතිතුමාට තුවාලද? තුවාලයක් නම් මං දැක්කේ නෑ මහත්තයෝ. මං කොල්ලෝ හතර පහ දෙනෙක් අල්ලගෙන වලක් කපලා කුඹුක් ගහ යටම ඔන්න වල දැම්මා. ඒ කියන්නේ ඇමතිතුමා මැරිලාද? වාහනේ පෙරළුණ ගමන් ඇමතිතුමා කෑ ගැහුවා මං මැරිලා නැතෝ මං මැරිලා නැතෝ මාව එළියට ගනිලා කියලා. ඉතින්? ඉතින් අපි වලක් කපලා වල දැම්මා මහත්තයෝ. ඔය දේශපාලඥයෝ කවද්ද ඇත්තක් කිව්වේ? ඈ? උඹ අහුවෙන් ඈ මූණ මතකයි උඹේ. මාත් බොරුවක් කිව්වේ. මොකෝ දේශපාලඥයන්ට විතර බොරු කියන්න පුළුවන්?.